Welcome to my channel. අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Camax KTX 150 bike එක ගැන තවත් වීඩියෝ එකක්. ඔයත් KTX වලට ආදරය කරන කෙනෙක් නම් මේ වීඩියෝ එක රැඳිලා ඉන්න කියලා මං ඉල්ලන ගමන් අපි යමු වීඩියෝ එකට. ඔයාලා කවුරුත් දන්නවා මේ වෙද්දි Camax KTX bike එක කියන්නේ කොල්ලන්ගේ හීනයක් වෙලා ඉවරයි කියලා. මේ වීඩියෝ එකෙන් ඔයාලට පේන්නේ ලංකාවේ කොල්ලන්ට එවන බයික් හැදෙන විදිය තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලා දකින්නේ. ලංකාවට ගේන බයික් ලොට් හැම එකක්ම මේ වෙද්දි ඉවරයි කියලා ඔයාලා දන්නවද? ඒ මේ බයික් එකට කොල්ලෝ පිස්සු වැටිලා තියෙන හින්දා. ඒ අතරින් තවත් සමහරක් මේ බයික් එක ජපන් බයික් වලට ආදේශ කරන්න හදනවා. ඒක කොහොමවත් කරන්න බැහැ. මොකද ජපන් බයික් කියන්නේ වෙනම ආගමක්. ඒක බයික් පිස්සොන්ට වෙනම දෙයක් නෙවෙයි. බයික් පිස්සෝ කවුරුත් දන්නවා ඒ දේ. ඒ වුණාට මේ බයික් එක ජරාවක් නෙවෙයි. 925,000කට මේ වගේ බ්‍රෑන්ඩ් නිව් බයික් එකක් ගන්න දෙනවා කියන්නේ ඊට වැඩිය මොනවාද? මේ බයික් එක ගැන විස්තරයක් අපේ මාස්ටර්ගෙමුත් අහලා බලමුකෝ එහෙනම්. පාරවල් වල කැපී පෙනෙන්න ඕනෑම දුෂ්කර ගමනක් ජය ගන්න. මෙන්න ලාංකේය තාරුණ්‍යයේ අලුත්ම උන්මාදය. Camax KTX 150 Glock. බැලූ බැල්මට නෙත් සිත් ඇදගන්නා මොඩර්න් ට්‍රේල් බයික් ඇස්තෙටික්ස් සමගින් නිමවුණු මෙහි ඇති අති නවීන නිමාව මෙහි පෙනුම තවත් වර්ණවත් කරනවා. ඔබේ පෞරුෂයට ගැලපෙන ලෙස වර්ණ 12කින් සහ ආකර්ෂණීය මෝස්තර 24කින් මෙය තෝරා ගන්න ඔබට දැන් අවස්ථාව තිබෙනවා. 150cc එන්ජිමෙන් උපරිම ජවයක් ලබා දෙන අතරම මෙහි ඇති EFI ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික් ෆියුවල් ඉන්ජෙක්ෂන් තාක්ෂණය නිසා ඉන්ධන පිරිමැස්ම අතින්ද මෙය ඉදිරියෙන්ම සිටිනවා. ඒ වගේම ලීටර් 12ක ඉන්ධන ටැංකිය නිසා නොනවතී දිගු දුරක් යන්න දැන් ඔබට පුළුවන් වගේම ලීටරයකට කිලෝමීටර් 45ක පමණ ඉහළ කාර්යක්ෂමතාවයක් සහ RPM 10,000ක් දක්වා දිවෙන ඩිජිටල් මීටර එකෙන් මේ බයික් එක කොපමණ උසස් තත්ත්වයක තිබේදැයි ඔබටම බලා ගන්න පුළුවන්. ඕනෑම ගැස්සීමක් පාලනය කරන අප්සයිඩ් ඩවුන් ඉදිරිපස සස්පෙන්ෂන් සහ ඔබට රිසිසේ සකස් කළ හැකි ඇඩ්ජස්ටබල් මොනෝෂොක් සස්පෙන්ෂන් පද්ධතිය නිසා ඔබේ ගමන ඉතාම සුව පහසුයි. මඩ සහිත මාවත්වල පවා තාපය පිට කරමින් උපරිම තිරිංග බලයක් ලබා දෙන ඉදිරිපස සහ පසුපස ෆ්ලවර් ෂේප්ඩ් පෙඩල් ඩිස්ක්ස් සහ ඕනෑම පාරකට ගැලපෙන ඩුවල් පර්පස් ටයර් මගින් තව දුරටත් ඔබේ ආරක්ෂාව තහවුරු කරනවා. රාත්‍රියේදී දීප්තිමත් ආලෝකයක් ලබා දෙන LED projector headlight සහ ෆොග් ලයිට්ස් ගමනේ සියලු තොරතුරු පෙන්වන ෆුල් ඩිජිටල් LED metre එක මෙන්ම ආකර්ෂණීය පෙනුමක් ලබා දෙන ඇනොඩයිස් ක්ලච් සහ ඇනොඩයිස් බ්‍රේක් ලීවර්ස් වලින් මේ බයික් එක හැඩ වෙලා වගේම ශක්තිමත් වෙලා තියෙනවා. KTX 150 Glock පාරේ යන හැමෝම දෙපාරක් හැරිලා බලන ලංකාවේ ලස්සනම බයික් එක.